සුද්දා! ඒයි! අඩෝ බලවර කරන්න එපා හරිද? යකෝ මේවා මගේ ඒවා. මම දුක් මහන්සි යකෝ මේවා කරන්නේ. අඩෝ! අරක්කු ටිකක් නැත්තම් කියලා ඉල්ලපන් යකෝ. මං දෙනවා. ගමේ උන්ට ඕන තරම් දීලා දීලා පරයා. මම අතාරින්නේ නෑ අඩෝ. මොකද ජාබිරේ මේ කලබලෙන් මේ බෙබිලියන් දෙන්නේ? අඩෝ බලපන් සුද්දා. මගේ කසිප්පු කෑන්නේ මට පෙනි පෙනි ඉස්සුවා පරයා. අඩෝ මම අතාරින්නේ නෑ යකෝ. බලාගම් හරිද? සුද්දාද වැඩේ කරේ? ඔව්. බලපන් මම මේ දුක් මහන්සියෙන් කරන දේවල් මල්ලි. අඩෝ. ජාබිරේ අයියා, ඔයා මේ වැඩේට බහින්න එපා. ඔය සුද්දා එක්ක මටත් තියෙනවා පරණ ලොකු ඇරියස් එකක්. ඇයි ඔබ කසිප්පු කෑල්ලක ඉස්සුවද? අඩෝ ඈ සුද්දා. මං ඔය ජරා වැඩ කරන්නේ නෑ. මං ඔකට ගමේ වසන්න බැරි වෙන්න දෙන්න හොඳ ගේමක්. ඔයා බහින්න එපා වැඩේට ජාබිරේ අයියා. කොහොම බලන්නකෝ මං කරන වැඩේ බලන්නකෝ. අඩෝ! අඩෝ සුද්දා, උඹ මේ ගමේ ඉඳලා ඉවරයි. උඹ මැරුණා කියලා හිතාගනින් බල් පරයා. අඩෝ ඈ! අපි දිනුම් ජාබිරේ අයියා. සුද්දා ඉවරයි, සුද්දා ඉවරයි ජාබිරේ අයියා. සුද්දා ඉවරයි සුද්දා ඉවරයි. මොකද්ද කරේ කියපන්කෝ? ඌ අය කසිප්පු පුලි උස්සන්නෙත් නෑ. කසිප්පු පුලි උස්සන්න ගමේ ඉන්නෙත් නෑ. ඈ අම්මම කියා අම්මා මොකද්ද කරේ? ජාබිරේ අයියාගේ කසිප්පු පුලි සුද්දා ඉස්සුවා කියලා මං පොලිසිය පැමිණිල්ලක් දැම්මා. ඈ පොලිසිය පැමිණිල්ල දැම්මයි කසිප්පු කෑලි අරන් ගියා කියලා? ඔව්, අර ඉන්නේ ලාලාමිලා දෙන්න. මහා මෝඩයෙක් තරින්දු බලපන්කෝ. උඹ බලන්නකෝ දැන් පොලිසිය රාලාමිලා දෙන්න සුද්දාගේ බෙල්ලෙන් අල්ලන් පොලිසියට ගෙන්නයි අයියි. සාජන් දසනායක අල්ලගන්න මුගේ බෙල්ලෙන්. අනේ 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 මේ අපේ බෙල්ලෙන් අල්ලගන්න රාලාමි. අනේ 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 උඹ මහා මෝඩයෙක් තරින්දු බලපන් මොකද්ද යකෝ මේ කරේ? ඔය දාබෙරේ අයියානේ ගෙනියන්නේ සුද්දා නෙවෙයිනේ. සර්. ඊයේ ගෙනියන්නේ දාබෙරේ අයියාව පොලිසියට.